සුබ දවසක් කියලා. අදත් මගේ යාළුවෝ හැමෝම ඔයාලා පිළිගන්නවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටෙක්නිකල් ඩෑන් YouTube channel එකත් සමගයි. අද මම මේ වීඩියෝ එකෙන් අරන් ඉන්නේ කොහොමද kinemaster application එක භාවිතා කරලා color smoothing editing එකක් කොහොමද කරන්නේ කියලා. ඒකට ෆොටෝ ඇඩ් කරන්න, ඒකට name එකක් ඇඩ් කරන්න තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කතා කරන්නේ. ඔයාලා තාමත් kinemaster application එක download කරලා නැත්නම් පහළ description එකේ ඔයාලට දැන් දැක ගන්න පුළුවන්. එතනින් ගිහින් kinemaster application එක download කරලා මේ editing එක ඔයාලට පුළුවන්ද කියලා බලන්න. editing එක කරන්න. මේ සියලුම විස්තර මගේ වීඩියෝ එකේ පහළ description එකේ ඔයාලට දකින්න පුළුවන්. ඔයාලා මේ විදිහට පළමුවෙන්ම මම පෙන්නන්නම් කොහොම අද කරන වීඩියෝ එකේ මේ වගේ එඩිටින් එකක් තමයි මම කරන්නේ. මේ වගේ වීඩියෝ එඩිටින් එකක් තමයි මම ඔයාලට අද පෙන්නන්නේ. ඒක නිසා ස්කිප් කරන්න තුමා රැඳී සිටින්න. ඔයාලා එක දිගටම නරඹන්න. යම් කිසි දැනුමක් ඔයාලා ලබා ගන්න. පළමුවෙන්ම kinemaster application එක open කරලා මේ විදිහට plus මැද තියෙන plus දාන අකුර ක්ලික් කරන්න. ආකාරයට 16:9 කියලා ක්ලික් කරලා පළමුවෙන් ඔයාලා download කරගත්ත වීඩියෝ එක set කරගන්න. මම මේ විදිහට ඔයාලට set කරගන්නවා. මේ ආකාරයට මේ වීඩියෝ එක set කරගන්නවා. ඊට පස්සේ ඔයාලා set කරගත්තට පස්සේ ඕකේ කියලා ක්ලික් කරන්න. ක්ලික් කරාම ඔයාලට පේනවා මේ වගේ වීඩියෝ එකක් තමයි මම set කරලා තියෙන්නේ වීඩියෝ එකක්. ඊට පස්සේ ඔයාලා layer කියන option එක ක්ලික් කරන්න. මේ ආකාරයට layer එකට ගිහින් media එක නැවත ක්ලික් කරලා ඔයාලා download කරගත්ත picture එක ඔයාලගේ girlfriend ගේ හරි ඔයාගේ හරි ඔයාගේ යාළුවගේ හරි edit කරගත්ත download කරගත්ත picture එක මෙතෙන්ට මේ ආකාරයට set කරන්න. මේ විදිහට ඔයාලට කැමතිම ආකාරයකට set කරගන්න. set කරගත්තට පස්සේ ඔයාලා කැමති නම් මෙතනින් ඔයාලට color එක වෙනස් කරගන්න පුළුවන්. මම මේ color එක වෙනස් කරන basic එකට ගිහින් ඔයාලා ක්ලික් කරලා B02 කියලා ක්ලික් කරන්න මේ ආකාරයට. ඊට පස්සේ ඔයාලට okay කියලා දීලා මේ විදිහට ඔයාලා කැමති set කරගන්න. ඔයාලා කැමති ප්‍රමාණයට timing එක හදාගන්න. මේ ආකාරයට පහළ තියෙන ඔයාලගේ picture එක download කරලා නැවතත් ක්ලික් කරලා ඒ ආකාරයටම ඔයාලා set කරගන්න. ඊට පස්සේ okay කරන්න. okay option. දැන් බලමු අපි කොහොමද ඒ පෙන්නන්නේ picture එක edit කරන හැටි බලන්න. දැන් ඔයාලට පෙන්නනවා මම කොහොමද මෙතන ටෙක්ස්ට් එකක් ඇඩ් කරන්නේ කියලා. ඔයාලා කැමති නම් වෙන කෙනෙකුගේ පික්චර් එකක් ඇඩ් කරන්න පුළුවන්. කැමති විදිහට වෙන කෙනෙකුගේ උනත් පික්චර් එකක් වලට ඇඩ් කරගන්න පුළුවන්. එකක් හෝ දෙකක් හෝ ඔයාලට කැමති ප්‍රමාණයක්. දැන් මම පෙන්නනවා ටෙක්ස්ට් එක කොහොමද ඔයාලා මේ විදිහට සෙට් කරගන්නේ කියලා. මේ විදිහට පළවෙනිම ටෙක්ස්ට් එකක් right කරලා
අවසානයේ ප්‍රථමයෙන්ම හදා පික්චර් එක වල බ්ලෙන්ඩින් කියන ඔප්ෂන් එක අනිවාර්යයෙන්ම ක්ලික් කරලා මෙතන තිරේ මේ පික්චර් එක తాවකාලික මේ විදිහට ඕවර්ලේ කියලා ඉවත් කරන්න. ඊට පස්සේ ඕකේ කරන්න නැවතත්. ඔය දැන් ටෙක්ස්ට් එක වල ෆොන්ට් වෙනස් කරන්න ඕන මේ ආකාරයෙන්. ඔයාලට කැමති ෆොන්ට් එකකට වෙනස් කරන්න පුළුවන්. මම මේ විදිහට ෆොන්ට් එක වෙනස් කරනවා. ඊට පස්සේ ඔයාලා ෆොන්ට් එක කලර් එකක් දෙන්න ඕන. කලර් එක ඔයාලට මෙතනින් ගිහලා කලර් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. මම white කලර් එක තමයි ඔයාලට පෙන්වන්න මේ ස්ක්‍රීන් එක සෙට් කරලා තියෙන්නේ. මෙතන බ්ලෙන්ඩින් කියන ඔප්ෂන් එකට නැවතත් තියන්න. බ්ලෙන්ඩින් එකට ගිහින් ඕවර්ලේ කියලා ක්ලික් කරලා සෙට් කරන්න මේ විදිහට. නැවතත් ඔයාලා මේ විදිහට මේක ඔයාලට කැමතිම ආකාරයට ටයිමින් සෙට් කරගන්න. අපි දැන් බලමු මේක කොහොමද ප්ලේ වෙන්නේ කියලා. සෙට් එකත් මේ ආකාරයට තමයි සෙට් කරගත්ත පික්චර් එකයි ටෙක්ස්ට් එකයි ප්ලේ වෙන්නේ. මේ වගේ පුළුවන්ද කියලා try කරලා බලන්න. මම සියුම් විස්තර ඔයාලගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාලට ලින්ක් කරනවා. එතනින් බලන්න ඔයාලගේ එඩිටින් එක මේ ආකාරයෙන් කරගන්න පුළුවන්ද කියලා. ඔයාලත් නැවතත් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න, ඔයාලගේ යාළුවන්ට share කරන්න. ඒ වගේම bell icon එක click කරලා හැමදාම අලුත් වීඩියෝ බලාපොරොත්තු වෙන්න. Thank you.